ජෙරුසලම් සුද්ධ නගරයේ ඓතිහාසික පවුරේ නැගෙනහිර දොරටුවට ප්‍රවේශය ලබා දෙන දාවිත් රජුගේ වීණාව හැඩති ගුවන් පාලමේ රසබර තොරතුරු ටිකක් අද වීඩියෝ තුලින් මම ඔබ වෙත අරගෙන එනවා. ඓතිහාසික ජෙරුසලම් පැරණි නගරයට යන අතරතුර අපූර්ව නිර්මාණයක් ඔබට දැක් ගන්නට හැකි වෙනවා. අභ්‍යවකාශයේ සිට නරඹන විට ත්‍රිමාණ ලෙස විහිදී යන නිදහස් පාරවලයක හැඩයකින් සකස් කර ඇති වානේ කේබල් 66ක් කරා මාර්ගයට ආධාරක වන තනි මීටර් 118ක උස් ඹගසකින් සුද්ධ නගරයේ සංකේතයක් ලෙස දාවිත් රජුගේ සංගීත භාණ්ඩය වීණාවට සංකල්පීව ජනනය වන අපූර්ව ගුවන් පාලමක් ඉදිකර තියෙනවා. සාම්ප්‍රදායික කේබල් රැඳවුම් පාලමක් ලෙස දිසුවත් එහි කේබල් ආධාරක මාර්ගය හරහා විහිදෙන්නේ නම් නැත. ඒ වෙනුවට පැත්තකින් ඇලකර තනි ඹගසක් හරහා කේබල් ආධාරක මත සමතුලිත කරන්නට මේ අපූර්ව නිර්මාණ ශිල්පියා සමත් වෙලා තියෙනවා. ගුවන් පාලම විනිවිද පෙනෙන ලෙසටත් කුඹගස තුනී කිරීම නිසා පාලමේ ප්‍රධාන හැඟීම උද්දීපනය වන්නේ කේබල් වලිනි. නිර්මාණයේ අවසානයේදී පාලමේ ස්වරූපය සංගීත භාණ්ඩයකට සමාන කරන්නට මේ අපූර්ව නිර්මාණකරුවා සමත් වෙලා තියෙනවා. එහි කේබල් නූල් ලෙස පාලම වීණාවක් ලෙසත් අදහස් වන්නේ එහි අලංකාරත්වය තවත් ඉහළට ඔප්නංවමිනි. පැරණි ජෙරුසලම් නගරය දාවිත් රජු වාදනය කළ වීණාවට සමාන කරන්න පාලමේ නිර්මාතෘ ගත් සිතිවිල්ල කෙතරම් නිර්මාණශීලීද කියා එය දකින ඕනම කෙනෙකුට වැටහෙනු ඇත. ඉස්පාඤ්ඤ ජාතික ගෘහ නිර්මාණ ශිල්පී සන්තියාගෝ කැලට්‍රාවා විසින් මෙම පාලම නිර්මාණය කරන ලද අතර ඔහු විසින් නිර්මාණය කරන ලද 40 වෙනි පාලම හා දුම්රිය හා පදික ගමනාගමන යන දෙකම භාවිතා කිරීමට සැලසුම් කළ ලොව පළමු පාලමද මේ වෙනවා. එහි ආධාරක වානේ කේබල් 66 මීටර් 160ක පරාසයක් ඇති සහ භ්‍රමණය සඳහා අංශක 90ට වඩා වක්‍ර හැඩ ඇති වීණාවකට සමාන ආනත කුඹගස ස්ථාවර කරනවා. ඉතා සිහින් සහ විධිමත් ත්‍රිකෝණාකාර වානේ කේබල් හැඩතලය පැහැදිලි ආතතියක් පෙන්වීමට සහ නගරයට දිශානුගතව ආකර්ශනීය දෘශ්‍ය බලපෑම් වැඩි කිරීමට පසුපසට නැඹුරුව සිත් ඇදගන්නා අපූර්ව චිත්‍රයක් මනසට සියුම්ව නිර්මාණය කරන්නට සමත් වෙනවා. මීටර් 360ක් දිග පාලම ජෙරුසලම් මධ්‍යම බස් නැවතුම් පොළ ඇතුළත් පික්සාඩ් සිට යාඩ් වශයෙන් දක්වා උතුරට විහිදෙනවා. එහි මුළු දිග මීටර් 360ක් පළලින් මීටර් 14.82ක් සහ උසින් මීටර් 118ක්ද දිගම පරාසය මීටර් 160ක්ද දක්වා තිබෙනවා. සැහැල්ලු දුම්රිය ධාවන පත දෙකක් සමග විදුලි දුම්රියක් ගමන් කළ හැකි විදියට 2005 දී ආරම්භ කරන ලද මෙම ව්‍යාපෘතිය 2008 දී සම්පූර්ණයෙන්ම නිමා කරන්නට ඔවුන් සමත් වෙනවා. වීදුරු සහිත පදික වේදිකාව දිගේ ඇවිදින විට කේබල් හරහා නිර්මාණය වන විදුලි ආලෝකයේ පරාවර්තනය විස්මිත අත්දැකීමක් නිර්මාණය කරනවා. ලොව ප්‍රසිද්ධ සංගරාවක් වන ද ටයිම් ජෙරුසලමේ නවීන මෝස්තරයේ පළමු සිද්ධස්ථාන ලෙස නම් කරන ලද මෙම පාලම සංචාරක ආකර්ෂණයක් බවට පත් වී හමාරයි. මෙම අපූර්ව නිර්මාණය හරහා ජෙරුසලම් පැරණි සුද්ධ නගරයේ නැගෙනහිර දොරටුවේ ප්‍රවේශයට අපූර්ව තෝතැන්නක් නිතතින්ම නිර්මාණය කරනු ලබනවා. ජෙරුසලමේ නවීන මෝස්තරයේ පළමු සිද්ධස්ථානය ලෙස අන්වර්ථ නාමෙන් හඳුනන ද Chords බ්‍රිජ්
or the Bridge of Strength Jerusalem වීදුරු සහිත පදික වේදිකාව දිගේ ඇවිදින විට කේබල් හරහා නිර්මාණය වන විදුලි ආලෝකයේ පරාවර්තනය විස්මිත අත්දැකීමක් නිර්මාණය කරනවා. රාත්‍රී කාලයට එහි විදුලි ආලෝක ධාරාව විවිධ හැඩතල වලින් අඳුරු අහස් තලය ආලෝකමත් කරන්නට සමත් වෙනවා. ජෙරුසලම් යන ඔබ සැහැල්ලු දුම්රිය භාවිතා කිරීමට රුචිකත්වයක් දක්වන කෙනෙක් නම් මේ සුන්දර අත්දැකීම ජීවිතයට එකතු කරගන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔබ පයින් ගමන් කරන කෙනෙක් නම් එහි වීදුරු සහිත පදිකමන් තීරුව ඔබට විස්මිත අත්දැකීමක් ලබා දෙනු ඇත. ස්තුතියි.